තලපති විජයි දැන් ෆුල් ටයිම් පොලිටික්ස් යනවා නිසා ජනනායගන් තමයි එයාගේ ලාස්ට් ෆිල්ම් කියලා ඇනවුන්ස් කරලා තියෙනවා. අර ෆිල්ම් එකෙන් තලපති කචේරි කියලා සින්දුවක් රිලීස් වෙලා දැනට 58 මිලියන් views ඇවිල්ලා තියෙනවා. අර සින්දුව එකෙන් එයාගේ පරණ ෆිල්ම්ස් ටිකක් ඇවිල්ලා යනවා. අර සින්දුව එකෙන් තලපති විජයිත් එක්ක පූජා හෙග්ඩෙත් ඩාන්ස් කරලා තියෙනවා. ගොඩක් විජයි ෆෑන්ස් එයාගේ ඩාන්ස් මූව් එක බලන්න තමයි තියටර්ස් වලට යන්නේ. එතකොට විජයිගේ පරණ සින්දු ටික රීමික්ස් කරලා තනිකර 1 minute dance එකක් තියලා තියෙනවා. එතකොට විජයි දැන් 2026න් ඇසෙම්බලි ඉලෙක්ෂන් එකට කන්ටෙස්ට් කරනවා නිසා ජනනායකන් තමයි එයාගේ අන්තිම මූවි කියලා ඇනවුන්ස් කරලා තියෙනවා. එතකොට විජයි ෆෑන්ස්ලා එයාව තියටර්ස් වලින් බලන්න බෑ කියලා දුකින් ඉන්නවා..